Sex is not love. Dating is not love. අද අප්පච්චි මේ කතා කරන්නේ ආදරය සොයන, ආදරය කරන, ආදරය නිසා දුක සතුට විඳින මගේ ආදරණීයන් හැමෝටමයි. ආදරය කියන්නේ ඊට වඩා මාරම ලස්සන, හරිම සංසුන් හැඟීමක්. ආදරය කියන්නේ ඔයා නිහඬව ඉන්න වෙලාවට ඒ නිහඬතාවය අස්සේ තියෙන දේ වචනයක්වත් නොකියා තේරුම් ගන්න පුළුවන් සහකාරයෙක් හෝ සහකාරියක් ඔයාට හමු වෙන එකටයි. ජීවිතේ ප්‍රශ්න හමුවේ හැමදේම අවුල් වෙලා තියෙන වෙලාවට ඔයාව තනි නොකර මම ඔයා එක්ක ඉන්නවා කියලා ළඟින්ම ඉන්න කෙනෙක් ඉන්නවනම් අන්න ඒකයි සැබෑ ආදරය. තත්ත්වයන් කොච්චර දරුණු වුණත් කිසිම දවසක ඔයාව අතහැරලා නොයන ඒ බැඳීම හරිම සුවදායකයි. ඒක පරිපූර්ණ නොවෙන්න පුළුවන්. ඒත් ඒක ඇතුලේ පුදුමාකාර අවංකකමක් සහ විශ්වාසවන්තකමක් තියෙනවා. අන්න ඒ ආදරය තමයි ඔයාගේ හිත සුවපත් කරන්නේ. ඉතින් මගේ ආදරණීයන්ගෙන් මම අහන්නේ සැබෑ ආදරය ගැන ඔයාලා හිතන්නේ මොකද්ද? ඔයාලගේ අදහස් පහළින් කමෙන්ට් කරන්න, අපි ඒ ගැන කතා කරමු. මේ පණිවිඩය ඔයාගේ හිතටත් දැනුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා තවත් මේ වගේ දේවල් අහන්න අපව ෆලෝ කරන්න. මම අප්පච්චි.